අඩෝ චාමර, මේ ඒ මං අර ඔයාට එක දවසක් කිව්වේ මගේ එක්ස් ගැන. ඇයි අර මං ඔයාට කිව්වේ අර මං කිව්ව අර ඒ ලෙවල් කරපු ගමන් ඇන්ටි කෙනෙක් පැනලා ගියා කියලා. මේ මේසෙ පිහ දානවා. අප්පට සිරි වෙනවා සඳුනි. හෙළපන් හෙළපන්. ඒ මේ අන්න පැන්න අන්න පැන්න මේ මේ හොඳ දෙමු හොඳ ආතල් එකක් ඈ. මොකද්ද බං චාමර ඔය බිම නැමිලා කරන්නේ? මචං සුරංගයා වගේ පරණ කෑල්ල ඇවිල්ලා ඉන්නේ බං. ඕකිට බූට් එක තියලා තමයි මං අර ඇන්ටි පාර කරගෙන ගියේ. මං පොඩ්ඩක් ජෙන්වින් ජොබ් එකක් කරනවා කියලා ගමටම කියලා තිබ්බේ බං. දැන් ඉතින් මේකේ දැක්කා කියන්නේ පට්ට චොරෙන් එපා. ගම කාලානේ. ඉඳන් ඉඳන් මං යන්න. Good morning miss. මිස්ලා ඇවිල්ලා ඉන්නේ හෙවන්ලි බබල් ටී ෂොප් එකට. අපි ගාව ඕනෑම බබල් ටී එකක් තියෙන ඕනෑම ෆ්ලේවර් එකකින්. බබල් ටී ෆ්ලේවර්ස් 40කට වැඩිය තියෙන බබල් ටී වලට අමතරව හොට් සීරීස් එකක් වෙනම තියෙන බින්සු කියන කොරියන් අයිස් ෂේව් ඩෙසර්ට් එක ලංකාවට මුලින්ම හඳුන්වලා දුන්න. බත්තරමුල්ල සහ කොල්ලුපිටියේ තියෙන සුපිරිම බබල් ටී ෂොප් එක තමයි හැවන්ලි බබල් ටී කියන්නේ. අගෝස්තු මාසේ 9 10 කියන සෙනසුරාදා ඉරිදා දවස් දෙකේ සුපිරි ඔෆර්ස් ටිකක් යනවා ඔයාලට. 1650ට තියෙන මෙන්න මේ තාරෝ බබල් ටී එක රුපියල් 1000ට දෙනවා. මෙන්න මේ රසම රස බින්සු දෙකක් ගත්තොත් 25ක ඔෆර් එකකුත් යනවා. අලුතෙන්ම ඉන්ට්‍රොඩියුස් කරපු මෙන්න මේ ඕරියෝ කියන බබල් ටී එක රුපියල් 1250ට දෙනවා. ලස්සන ලස්සන ඉන්ටීරියර් එකක් එක්ක ලස්සන ලස්සන ෆොටෝ ලොකේෂන් ටිකක් තියෙන මෙන්න මේ හැවන්ලි බබල් ටී ෂොප් එකට ඔයා ඇවිල්ලා රුපියල් 8000කට වැඩි බිල් එකක් දැම්මොත් ඔයාලගේ යාළුවෝ සෙට් එකටයි ඔයාටයි මෙන්න මේ ගේමින් රූම් එක හම්බ වෙනවා Netflix එක්ක පැය දෙකකට. මෙන්න මේ රසම රස අත්දැකීම විඳ ගන්න ඔයාට බත්තරමුල්ලට යන්නත් පුළුවන් කොල්ලුපිටියට යන්නත් පුළුවන්. වැඩිදුර විස්තර දැනගන්න මෙන්න මේ නම්බර්ස් වලට දැන්ම කතා කරන්න. කොළඹ අවට ඕනම තැනකට දැන් ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන් හොඳේ. වේටර් මේ තව පේපර් සර්වියට් දෙකක් අරන් එනවද ගිහිල්ලා? වේටර් මේක ඩස්ට්බින් එකට දාන්න පුළුවන්ද? වේටර් පොඩ්ඩක් එනවද? ඔව් කියන්න මිස්. කියන්නකෝ මොනවද වෙන්න ඕන? ඔයා කැප් එක දාගත්තාම තමයි හරි ලස්සන. ඉතින් ඊට පස්සේ ඔයාලගේ බබල් ටී හරිම කූල්. මාර රහයි. හකුරු කෑල්ලක් එක්ක ප්ලේන් ටී බොන මිස්ලට කොළඹ ඇවිල්ලා බබල් ටී එකක් බොනකොට රහයි තමා මිස්.